ඉතින් ඔයාලා බලනවා ඇති අද මොකද හදිස්සියේ වීඩියෝ එකක් කරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අද මොකොත් හදන ගැජමැටික් සීන් නෙමෙයි, කෙලින්ම YouTube සම්මානය අපිට හම්බෙලා තියෙනවා. ඉතින් මේක කෙලින්ම ඇමරිකාවේ ඉඳන් අද නේද ආවේ? අද ගයිස් අද ආවේ. අද නෙමෙයි දැන්. ඉතින් ගයිස් මේක හම්බෙච්ච ගමන් තමයි අද වීඩියෝ එක කරන්න යන්නේ අපි. ඉතින් ගයිස් මේක ලැබිච්ච එකට පට්ට සතුටින් ඉන්නේ අපි තුන් දෙනාව. ඉතින් මේ ඒ වගේම තමයි අපි මේක ගන්න සෑහෙන මහන්සි වුණා. නේද ශෛලන්? කට්ටියගෙන් බැනුමුත් ඇහුවා මේ වීඩියෝ කරන්න ගිහිල්ලා. කමෙන්ට්ස් එහෙම බැනුම්. කමෙන්ට්ස් වගේම ගන්න මේ කට්ටියත් බයින්න ගත්තා. හරි හරි ඒ වගේ වැඩක් නෑ ගයිස්. මේ මෙහෙම තමයි දෙයක් කරද්දි පොඩ්ඩක් බැනුම් අහන්නත් වෙනවා. අවුලක් නෑ. ඉතින් මේ දින්න අපේ සම්මානය YouTube එක අපිට දුන්න වටිනාකම. මේ ඉතින් ගයිස් මේ ඉන්න අපේ වීඩියෝ වල ඉන්න නළුවා. ඉතින් ඔයාලා වැඩි මෙයාව දකින්නේ නෑ මොකද මෙයා තමයි අපේ වීඩියෝස් ටික ෂූට් කරන්නේ. ඒ කියන්නේ මෙයාගේ අයියා තමයි මේ ඉන්නේ. ඉතින් ගයිස් අපි වැඩි කතා නැතුව මේ යමු මේක අන්බොක්ස් කරලා. ගයිස් මේක හදිසියෙ අන්බොක්ස් කරලා පොඩ්ඩක් අපිට. ඉතින් මේ තුන් දෙනාවත් කොහොම හරි මගදී සෙට් කරගත්තා. කොයිද ඉඳන් මේක මේ කපන්න පිහියක්? මේ තියෙනවා බලන්න. හරි ගයිස් ඉතින් මේ එහෙනම් අපි මේක අන්බොක්ස් කරන්න යන්නේ. එහෙනම් හැමෝටම ජය වේවා. කවුද මේක අන්බොක්ස් කරන්නේ? තුන් දෙනාම අන්බොක්ස් කරමු. අපි මුලින්ම මේක අරින්න. රේ තිබ්බ මේ. දිග අරින්න තියෙන මේ. කොහොමද? මෙතනත් එක. කොහොමද අරින්නේ කියලා දන්නේ නෑ ගයිස්. මේක ඇතුලේ තියෙන්නේ. මොකද්ද? බටන් එකද? එච්චර වෙලා කිව්වේ ඒක තමයි. ආ මේ මෙතන තව සෙලෝ ටේප් එකක් තියෙනවා ගයිස් කපන්න. ආ ෂායන් කපලා දාන්න ඕනේ හිමීට. එලකිරි එලකිරි අම්මට කිරි දැන් අරින්න තමයි තියෙන්නේ. අනිත් පැත්ත අනිත් පැත්ත අනිත් පැත්ත. ආ ඔකේ. ඔව් නේ. ඔය මේ පැත්තට තියලා අරිමුනේ. 1 2 3. ටන් ටන්. මොකක්ද යකෝ ඒ තන්දරේ දැන් විතරයි බඩු නෑනේ චන්දරේ. ඒක අපි පොඩ්ඩක් තව ලං කරලා ගමු මේ කට්ටියට පෙන්නන්න. ඉතින් ගයිස් මේ සිස්ටම් එක. හරි ගයිස් ඉතින් මේ අපි බලමු ඉතින් දැන්. ඉතින් අපිට කලින් අපි බලන්න කලින් ඔයාලට පෙන්නන්න යන්නේ ගයිස්. අපි පොඩ්ඩක් ඇස් වහගමු නේ. ඇස් වහගෙන ඔයාලට පෙන්නලා අපි බලමු. ඇස් දෙක වහගන්න. පේන්නේ නෑනේ. හරි ඔන්න සයා දිගා ඉන්න. හරි ගයිස් ඉතින් ඉතින් අපිට කලින් මෙයාලා තමයි දැක්කේ. දැන් අපි බලන්න යන්නේ. අඩෝ. මේ මොකද්ද මේ තියෙන්නේ? ඔයාලා නෑ මේක අයින් කරොත් නම් පේනවා ඒකත් ඉතින් අපි මෙයාලටම ඉස්සෙල්ලා පෙන්නමු. හරි. වැටෙයි. ඔන්න 1 2 3යි. ටන් ටන්. හරි ගයිස් අපි තුන් දෙනා දැන් බලමු. මට සිරි ගමුනේ එළි. එල්ලව. ගයිස් මේ තව එකක් තියෙනවා. මේ මොකද්ද? ඒ ඇවිල්ලා ගෝල්ඩ් බටන් එක, ඩයමන්ඩ් බටන් එක, සිල්වර් ප්ලේ බටන් එක. ඕකේ. ඒක අපි පැත්තකින් තියමු. දුර එකම කාරණා කියන්නේ මේක දැන් පොඩි. ඉස්සර වෙන. ඔව් නේ ගයිස්. මේ ඉස්සර මේ පෙට්ටිය උස්සන ගන්න තිබ්බා. දැන් පොඩි. නා ආ මේ තව මොකක්ද එකක් තියෙනවා? වැටෙනවා මේක. මම හිතන්නේ අර පොඟන්න නැති වෙන්න දාන එකක් තමයි. හරි ගයිස්. ඔන්න රේ ටයින්. ෂූට් කරේ ඈ. කවුද ඉතින් මෙයා මේ බලන්න වෙයි කියලා නේ. ඒ මේක නම් මේ කියන්නේ මෙයාලා දෙන්න එන්න කලින් මේක මම තනියෙන් පටන් ගත්ත චැනල් එක. ඉතින් මේ දෙන්න ආවට පස්සේ තමයි මම චැනල් එක වෙනස් වෙන්න ගත්තේ. ඉතින් මේ YouTube කරන කාලේ මේක පට්ටම හීනයක්. මොකද ලොකු චැනල් වල අන්බොක්සිං වීඩියෝ බලද්දී නිකන් අර නෑ හීනයක් නෑ. විරාටම මෙයා හීනයක් වගේ දැනුත් මේ මේක මේ අතේ තියෙන එක හීනයක් වගේ. ඒත් ඉතින් මේක තමයි යථාර්ථය. ඉතින් මේ මේකේ මූණ පේනකොට තමයි සුපිරියම. මූණ තමයි හදලා දෙන්නේ. හරි ගයිස් ඉතින් මේක ඔයාලගේ සම්මානය අපි ගාව තිබ්බට. ඒකට වඩා ඒක ලස්සනයි. නේද? දැන් මේක හරි. ඊට පස්සේ දැන් මොකද්ද හරි මේකද? ඒක හරි. ඊට පස්සේ 1 million ද? 1 million නෑ නේ. ඔව්නේ 1 million. ඔව් 1 million. 1 million. මේක ගෝල්ඩ් එක. ඒක 10 මිලියන්. මොකද්ද? ඩයමන්ඩ්. අනිවාර්යෙන් ඔයාලා අපිට සපෝට් එකක් දෙනවනේ. දෙයි දෙයි. ඉතින් ඔයාලා මේකට සපෝට් එකක් දුන්නා වගේම අනිත් එකට සපෝට් එකක් දෙයි කියලා හිතනවා. ඒ වගේම අපේ ඉන්දියන් ෆෑන්ස්ලාට කියන්න ඕනේ ගොඩක් thank you. ඕන ට්‍රාන්ස්ලේට් කරලා දාගන්න. ට්‍රාන්ස්ලේට් මේ හින්දි නම් දන්නේ නෑ ඉතින්. දෙමළෙන් තමයි කියන්න දෙන්නේ. දෙමළ තේරෙනවද? හලෝ ගයිස්. නෑ නෑ පොඩක් ඔයාලා මේ ඉන්දියන් ඔඩියන්ස් එකක් ඉන්නවා නම් පොඩ්ඩක් කියන්න මේ. කියන්නද? ඔව් තමිලෙන්. நானமார் தம்பிமார் தாத்தமார் தங்கச்சிமார் உங்களுக்கு எல்லாத்துக்கும் ஒரு ரொம்ப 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 நன்றி. இந்த இதுக்காக சப்போர்ட் அடிச்ச சுட்டி இன்னும் எங்களுக்கு முன்னுக்கு போக போக நீங்க சப்போர்ட் அடிப்போம் நாங்க பார்ப்போம். ඉච්චරයි. කண்டிපා කண்டிපා පාத்து செய்யணும். කண்டிப்பா பார்த்து செய்வோம். හරි ගයිස්, මේ අපි දැන් පොඩ්ඩක් කතා කරමු ගයිස්. මේ අපි මෙයාගෙන් අහමු ඉස්සෙල්ලාම ඔයාට මේක හම්බෙච්ච එක ගැන මොකද හිතෙන්නේ? පොඩ්ඩක් කියන්න අපේ කට්ටියට. මාර මාර සතුටක්. සතුටක් නෙමෙයි සතුටක්. හරි අපි කට්ටිය දිහා බලන් කියමු. මේ මේකත් අපි කියන්න ඔයාට මොකද දැනෙන්නේ? බලන්න මේ හීනයක් වගේ තියෙන්නේ ඇත්තටම. ෂායිට වගේ අපි ෂායිගේ අයියගෙන් අහමු මොකද ඔයාට හිතෙන්නේ මේක ගත්ත එක ගැන අපි. මෙහෙමයි. පටන් ගද්දී ඇත්තටම මේ හිතුවේ නෑ. හිතුවේ නෑ, සිරාවට මමයි හිතුවේ නෑ. මාත් හිතුවේ නෑ. මං නම් හිතුවා හැබැයි මෙච්චර ඉක්මනට එයි කියලා මං හිතුවේ නෑ. ඒක තමයි ඔය තියෙන හීනය. ඒ කියන්නේ පටන් ගද්දී කවදා හරි ඒ කියන්නේ කවදා හරි එයි කියලා පටන් ගද්දී හොඳට ගියා. අර මැද සාමාන්‍යයෙන් මේ අර මැද හරියේ අර මේ සපෝට් එක දුන්න හැමෝටම මැද හරිය අර පොඩ්ඩක් මොකද්ද ස්ටොප් වුණා වගේ තිබ්බේ. ඔව්, මං හිතුවේ ඒ ඒ ඒ හරියේ මං හිතුවා මේක නම් ගහ ගන්න අමාරුයි කියලා. හරි ගයිස්, මේ එකපාරට රීච් එක වැඩි වෙන්න ගත්තා ගයිස්. අපි වීඩියෝ දාන ක්‍රමය පොඩ්ඩක් වෙනස් කරා ගයිස්. අපි දැන් කතා කරමු ඉස්සරහට මේ මොනවද YouTube කරන කට්ටියට පොඩි ඇඩ්වයිස් ටිකක් දෙන්නම් අපේ අත්දැකීමුත් එක්ක. ඔයාලා මොකද කරන්නේ? ඉතින් මගේ channel එකේ දැනටත් ඉන්නවා මේ මම දැකලා තියෙනවා මල්ලිලා ඔය කමෙන්ට්ස් දානවා මේ පොඩි පොඩි channel කරන. මේක මොනවද? ඉස්කෝලේ වල මල්ලිලා දන්නවනේ පොඩ්ඩක් කියන්න. මේක අපි දන්න මොකද්ද? චැනල් එක පටන් ගත්ත ගයිස් මං හිතන්නේ 2019 හරි. ඔව්. 19 වගේ අදට බලද්දී අවුරුදු 19 26 නේ. ඔව් 26. 26 කියන්නේ අවුරුදු 5 නෙමෙයි 26 6යි 7යි අවුරුදු 7යි. මේ දෙන්න වැඩේට සෙට් වුණේ අවුරුදු 24 නෑ, 25. අග වගේ. ඔව් නෑ අවුරුදු දෙකක් විතර ඇති දැන්. ඉතින් ගයිස් මං හිමීට කරන් ආපු වැඩේ මේ දෙන්න මම තනියෙන් හිමීට කරන් ආපු වැඩේ මේ දෙන්න සෙට් වුණාට පස්සේ පොඩ්ඩක් ස්පීඩ් වුණා කියලා හිතනවා. ඒ වගේම තමයි ගයිස් ඉතින් මේ ආයෙත් පාරක් කියන්න ඕනේ මේක ගන්න මම සෑහෙන කට්ටක් කෑවා. ඊට පස්සේ ඒ කියන්නේ මුල් කාලේ පට්ට හීනයක්. ඊට පස්සේ මේ දෙන්න එකතු වුණා. ඊට පස්සේ ගෙදර කට්ටිය සපෝට් කරා. ඊට පස්සේ යාළුවෝ ලින්ක් ෂෙයා කරලා ඔය සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000ට වගේ එනකන් ලින්ක් ෂෙයා කරලා ලොකු සපෝට් එකක් දුන්නා. ඉතින් තව නම් කියන්න තියෙනවා සෑහෙන. ඉතින් මේ අර නම් වශයෙන් කියන්නේ නැත්තේ ඒ කියන්නේ කවුරු හරි මිස් වුණොත් එයාලා අපිත් එක්ක තරහා වෙයි කියන තියෙන බයට. ඉතින් මේ දෙන්නගේ නම් කියන්න මේ අවුලක් නෑ. මොකද මේ දෙන්න තමා මාත් එක්ක හිටියේ මේ වෙනකම්. මං හිතනවා ඉස්සරහටත් ඉඳී කියලා. ඉන්නව නේද? ඉන්නවා අනිවාර්යෙන්. හරි ගයිස් ඉතින් මේ කට්ටියගේ ගෙදර කට්ටියත් මට සෑහෙන උදව් කරා මේ කට්ටිය වීඩියෝස් වලට එවලා. ඒ කියන්නේ ඔව් වීඩියෝස් වලට එවලා කියන්නේ මොකද්ද ඒක කියන්නේ? ඒ කියන්නේ මාව විශ්වාස කරලා වීඩියෝස් වලට ඒවා ඉතින් සාමාන්‍ය වෙන ගෙවල් වල කට්ටිය එවන්නේ නැහැ. මේ ඉතින් අනිත් දේ තමයි මේ ඉන්නේ මම සිංහල කොල්ලෙක්, මේ ඉන්නේ මුස්ලිම් කොල්ලෝ දෙන්නෙක්. අපි ඒ සීන් නෑ. ඉතින් අර එක සහෝදරයෝ වගේ ඉන්නවා. ඉතින් ගොඩක් කට්ටිය අහලා තිබ්බා මේ ඉන්නේ මගේ මල්ලිද කියලා. ඉතින් මල්ලි වගේ තමයි මේ ඉන්නේ. මේ මේ මල්ලි නෙමෙයි වුණාට හැබැයි මල්ලි වගේ තමයි ඉන්නේ. ඒ වගේම තමයි සයා. හරි ගයිස් ඉතින් අපි දැන් කතා කරමු මේක ගන්න ඔයාලට මොනවද කරන්න ඕනේ කියලා. නැත්තම් මං ඒක වෙනම වීඩියෝ එකකින් අරන් එන්නම්. මොකද මම හිතුවා අලුත් චැනල් එකක් තව හදන්න ඕනේ කියලා. ඒ කියන්නේ අපේ අයිඩියා ක්‍රාෆ්ට් එකට අමතරව ඒ කියන්නේ වෙනම බ්ලොග් වගේ, ඒ කියන්නේ ඇඩ්වයිස්, ඊට පස්සේ ඔයාලා YouTube මොනවා හරි හදා ගන්න ඕන නම් ඒවට උපදෙස්, ඊට පස්සේ මගේ ලයිෆ් බ්ලොග්, ඊට පස්සේ අපි කට්ටියම කරන එක එක ෆුඩ් රිවිව් වනම් මනම් සීන් කරන්න කියලා හිතුවා. ඉස්සරහට අයිඩියා ගොඩක් තියෙනවා. අයිඩියා ගොඩක් තියෙනවා ගයිස්. ඉතින් මේ දුන්න සපෝට් එක නම් අමතක වෙන්නේ නෑ කොහොමටවත්. එහෙනම් ගයිස් අපි මේක. අද මෙතන ඉවර කරමු නේද? මේ ගයිස් අපි වෙන කියන්න දෙයක් නෑ ගයිස්. හැමෝටම පට්ට ආදරේ කියලා තමයි කියන්න තියෙන්නේ. මේක පොඩ්ඩක් මේ මෙහෙම කරලා කියන්න. එහෙනම් ගයිස් අපි දැන් වීඩියෝ එක එන්ඩ් කරන්න යන්නේ ගයිස්. ඉතින් අපිට අපේ සබ්ස්ක්‍රයිබර්ස්ලා මේ කවුන්ට් වෙද්දිවත් අපිට මුකුත් කරන්න බැරි වුණා, සෙලිබ්‍රේට් කරන්න ඉතින් නෑ, අර ගියා තියෙනවා. අපි ගෙදර අපි දන්නෙත් නෑ ඔය සබ්ලා වුණේ සබ්ලා ලක්ෂය ලක්ෂය වැදිලා බලන්න. හරි අපි ඒකට පොඩි ජිල් මාට්ටයක් දැම්මා. මං නිකන් හිටියේ හරිද? මං වීඩියෝ එක බලන් හිටියේ කෝල් එකක් එනවා සුපුන් අයියාගේ. බලන්න කිව්වා සුපුන් අයියා කෝල් කරනවා. ඒ හොල්ලන්න එපා. ආ ඔව් ඒක වැටේ. හරි ගයිස් එහෙනම් එකයි හරි කට් කට් කට්. ඉතින් ගයිස් අපි වීඩියෝ එක එන්ඩ් කරන්න යන්නේ ගයිස්. එහෙනම් එකයි දෙකයි ඔව් බලන්න මේ කොයි පැත්තට කරන්නේ? උස්සන්න එපා. මේ පැත්තට. මේ පැත්තට. මගේ පැත්තට. මේ පැත්තට නේ. එහෙනම් ගයිස් එකයි මේ තේරෙනවද? මෙහෙමද? නෑ. වැඩි උස්සන්න එපා පේන්නේ නෑ මොකද. එහෙනම් එකයි එකයි දෙකයි තුනයි. තුනයි. කට් කට්. මොනවයි කඩන්න ඕනද දන්නේ නෑ. එකයි දෙකයි තුනයි. සුපිරි. Thank you guys. අපි ඊගා වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම ජය වේවා. Bye. See you, see you, see you. ඔය එක. මොනවා කරන්නේ?.